Welcome to People channel. Payoneer fees ගැන තමයි වීඩියෝ එක තියෙන්නේ. මම කලින් වීඩියෝ එකකින් පැහැදිලි කරා ගොඩක් කට්ටිය තිබ්බ ගැටලුවක් Payoneer එකෙන් වාර්ෂිකව අය වෙන fee එක ගැන කියලා. එතකොට ඩොලර් 2000කට තිබ්බේ නැත්තම් transactions Payoneer එක ඇතුලේ ඒගොල්ලෝ ඩොලර් 29.95ක් අඩු කරනවා annually. ඉතින් ඒක අද ඩිඩක් වෙනවා ඒක මීට් වෙලා ඒ කියන්නේ ඒ ආදාළ ක්‍රයිටීරියා එකට මීට් වෙලා නැත්නම් ඒ ඩොලර් 29.95 අඩු වෙනවා. ඉතින් කාට හරි ඒ වගේ නොටිෆිකේෂන් එකක් ගොඩක් වෙලාට ඇප් එකක තියෙන නොටිෆිකේෂන් එකේ නැත්නම් ඊමේල් එකෙන් එයි. ඉතින් ඒක දැක්කම බය වෙන්න එපා රයිට් මොකටද මේක අඩු වුනේ කියලා කලින් ඒ ගැන Payoneer එක ඇතුළේම නොටිෆිකේෂන් එකකින් දැනුවත් කරා ඒගොල්ලෝ. ඊට අමතරව මම කරන්නේ ඒකයි ඒක දැනුවත් කරන්න රයිට් මේ වගේ දෙයක් තියෙනවා කියලා. නැත්නම් බය වෙන්න එපා රයිට් මොකටද අඩු වුනේ මොකක්ද උනේ මම මුකුත් කරලා නැහැ නේ කියලා ගොඩක් කට්ටිය හිතයි. එයාගේ ට්‍රාන්සැක්ෂන් වෙලා නැහැ කියලා. ඉතින් ඒගොල්ලොන්ට දෙන්න තියෙන උත්තරේ තමයි රයිට් මේක වාර්ෂිකව ඒක අඩු වෙනවා. ඒ අදාළ ක්‍රයිටීරියා එක මීට් වෙන්නේ නැත්තම්. ඉතින් ඔයගොල්ලෝ කලින් වීඩියෝ එකක් මිස් වෙලා තියෙනවා නම් බලන්න මේ වීඩියෝ එකේ තියෙනවා එක්ස්ප්ලেইন කරලා. ඊට අමතරව නොටිෆිකේෂන් එකක් එයි. ඒකයි කලින් ඇවිල්ලා ඇති මෙහෙම දෙයක් සිදු වෙනවා කියලා. ඒක අද තමයි අඩු වෙන්නේ. Payoneer සම්බන්ධයෙන් ලංකාවේ තියෙන ඔෆිෂියල් ගෲප් එක තමයි මෙතන තියෙන්නේ. ඉතින් ඕනම කෙනෙක්ට ජොයින් වෙන්න පුළුවන්. ජොයින් වෙලා Payoneer ඔෆිෂියල් ගෲප් එකත් එක්ක එකතු වෙන්න. එතකොට තියෙන ගැටලු සහගත තැන් निराකරණය කරන ගොඩක් හැකියාව ලැබේ. මොකද මේ සම්බන්ධව ඉන්න Payoneer එකේ ඉන්න කට්ටියත් මේක ඇතුලේ ඉන්නවා. මේ සාෆේ කට්ටියත් ඉතින් එකෙන් තමන්ගේ දේවල් වලට දෙයක් කරගන්න හැකියාව ලැබෙයි. නැත්නම් මේ ගොඩක් පෝස්ට් තියෙන්නේ Payoneer account විකුණන්න කියන ඒවා තමයි ඒගොල්ලෝ ඒක දකිනවා. ඉතින් ඒවා ලංකාව පැත්තට black mark එකක් විදිහට තමයි තියෙන්නේ. ඉතින් ඒ ගැන පොඩ්ඩක් දෙපාරක් හිතන්න. Right, thank you for watching. Think wisely, don't work hard, work smart. Happy selling. Please subscribe my channel. channel එකේ තියෙන People Hub යක්ෂකා channel තියෙනවා. Anthony channel එකේ තියෙන මෙහාම එකට මේකත් වෙලා දැනුවර දිදිරේට අපිට challenge. Now the very best. Bring more to Sri Lanka. Happy selling.